GS. We bring more nature to your garden. මේ භූමියේ ස්වභාවය පස්සල තත්ත්වය දැක්කම මට හිතා ගන්න බෑ මේ ගස් මේ විදිහට හැදුනේ කොහොමද කියලා. ඇත්තටම මට. ඉතින් ඒ අභියෝගයේදී ප්‍රවීණ උද්‍යාන අලංකරණ ශිල්පියෙක් විදියට ඔබතුමා අනුගමනය කරපු විශේෂිත ක්‍රමවේද මොනවද තියෙනවද කියලා දැනගන්න කැමතියි. ඇත්තටම හොඳ ප්‍රශ්නයක්. මොකද දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ දැන් වැව වගේ පේන ගල් වල ඊට පස්සේ කොච්චර උස ගලක්ද තියෙන්නේ කියලා. ඊට යටින් බොහොම තුනී පස් ලේයර් එක තමයි මේ ඔක්කොම ගස් කොළන් ටික හැදිලා තියෙන්නේ. එතෙන්දී අපි මම කර උපක්‍රම තමයි පස් ටිකක් වැඩියෙන් තියෙන ගෙස් කරන දැන් අපි තියාගත්ත ලොකු වෙන ශාක වවන්න. එතකොට මට අවශ්‍ය වුණා ටිකක් උස ශාක සහ උරු ශාක. ඒ කියන්නේ ග්‍රවුන්ඩ් කවර්ස් විදිහට අපි පාවිච්චි කරන ඒවා. එතකොට මේ කට්ටිය නිකන් චේන් එකක් වගේ. ලොකු ගස් පොඩි ගස් වලට හේවන කරන්න ඕන. පොඩි ගස් ටික ලොකු ගස් වල මුල් ටික ආරක්ෂා කරන්න ඕන. මොකද මෙතෙන්ට අවු වුණාට පස්සේ ශනිකව වේලෙනවා. ඉක්මනට පස් වේල් යනවා. ඉතින් ඒක ඇත්තටම අභියෝගයක්. ඉතින් එතකොට අපි කරේ මෙතනින්ට අලුතෙන් පස් කියන ආවා. මේ ගියන පස් වල නිකම්ම පස් නෙමෙයි අපි ඒ වගේ කාබනික ගතිය වැඩි කරලා ඊට පස්සේ අපේ ප්‍රධාන ශාක ඉන්ධන තැන්වල ඒ විදියට ෆිල් කරා. ඊට පස්සේ ග්‍රවුන්ඩ් කවර්ස් ඉන්ධන තැන්වල ඒ අවශ්‍ය පස් ලේයර් එක අපි හැදුවා. ඊට පස්සේ පෙරත් පසුවත් දෙකේම අපි මේ කාබනික ප්‍රතිශතය ඉහළ දාන එක නිරන්තරයෙන්ම වැඩි කරා. මොකද අපි මේ ගාඩන් එක මේන්ටේනන්ස් කරනකොට තනකොළ කපන ටික ලේයර් එකක් විදියට දානවා. එතකොට අපිට පහසුවෙන්ම වෝටරින් කරන්න පුළුවන් මේ අපි මේකේ ලොකු ඩිප්ලිකේෂන් සිස්ටම් කොහෙවත් හයි කරලා නැහැ. සබ්මිසිබල් පම්ප් එකක් යූස් කරලා බොහොම පහසු සරල දෙයක් කරලා තියෙන ගාඩනර්ස්ලා දෙන්න ටිකක් කැප වෙලා වැඩ කරන පවණක් වෙලාවට පොඩි පොඩි ආගියුමන්ට් මාත් එක්ක යනවා. මොකද මම ප්‍රෙෂර් කරනවා වැඩි. ඉතින් අන්න ඒවත් එක්ක තමයි මේක ඉස්සරහට ගියේ. මම විශේෂ පොහොර ටිකක් හොයාගත්ත බයෝ ෆර්ටිලයිසර් එකක්. ඉතින්දි තියෙන්නේ අවු රශ්මිය වැඩි වෙනවා, බැක්ටීරියාවන්ගේ ක්‍රියාකාරීත්වය වැඩි වෙලා හදන නයිට්‍රජන් ප්‍රමාණය ඉහළ යනවා. ඉතින් මම තීරණය කරා මේ පොළොවට ඒක ගොඩක් වටිනවා. මොකද ප්‍රශ්නය වැඩි පස් ලේයර් එක අඩුයි. ඉතින් ඒවයි ප්‍රතිඵල තමයි අද මේ දකින්නේ. මේ ගස්කොළන් බොහොම සන්තෝෂයෙන් ඉන්නවා. මම ඔයාලට පෙන්නනම් අර ඉහළ තියෙනවා. එතන බොහොම ස්ලෝප් එකක් තිබුණේ. මම හිතන්නේ අර කලින් පින්තූර වලින් ඕගොල්ලෝ බලා ගන්න ඇති. එතනදී අපි කතා කරලා බේඩ්ස් ටිකක් උස්සලායි. ඒක ගාඩන් එකටත් අලංකාරයක් වෙනවා. මේක ඇතුළේ හොඳට වැඩි පස් ප්‍රමාණයක් පුරවන්න පුළුවන්. ඉතින් ඒ පස් වල ලෙවල් එක අනුව තමයි අපි පැල ටික තියෙන එකේ මම කියන්නේ යන්කෝ අපි උඩහට මම පෙන්නන්නම් ඒක. මම ඔයගොල්ලන්ට කිව්වා අපි මේකේ මේ පොඩි පොඩි වෙනස්කම් කරයි කියලා. මේ මෙතන තිබුණේ බොහොම නිකන් දල බෑවුමක්. අර කාපාට. ඉතින් එතන මේ වගේ ලස්සනට වැටි ටිකක් උස්සලා අපි හැදුවා. මොකද අපිට පස් පුරවන්න ඕන, ගලුඩ පස් පුරවන්න බෑනේ. කැතයිනේ. ඉතින් මේකේ ෆොටෝස් ඇති කොහොමද මේ බැමි ටික නිර්මාණය වෙන්නේ කියලා. ඒම ගල් බැමි ටික ඉදි කරලත් බොහොම සරල පැල අපි තෝරගෙන තියෙනවා. දැන් මේකට අවුරුදු 5කට ආසන්න කාලයක් වෙනවා. මේක මේන්ටේන් එක ගැන අපි හිතන්න ඕන. තව අවුරුදු 5කින් ආවත් මේ concept එක තියෙනවා. මගේ විශේෂත්වය තමයි මම ගොඩක් ආසයි අපේ ලංකාවට ආවේනික ස්වාභාවික පැල. මොකද අපි පිටරටකින් ගෙනල්ලා පැලයක් දෙන්න ඕනේ නැහැ. මොකද විදේශිකයෝ ඉන්නේ. මම ගොඩක් වෙලාවට නිර්මාණය කරන්නේ විදේශ දුමහතුරුන්ගේ විලාස විතරයි. ඉතින්දී මේ ඔයගොල්ලෝ දකින්න මේ හැම ශාකයක්ම අපේ ස්වාභාවික හැදෙන පැල. අපි ඒවා ක්‍රමානුකූලව ගලපලා තමයි මේ අලංකරණය ගේන්නේ. ඒකට පොඩි දක්ෂතාවයක් තියෙන්න ඕන. ඒක අපිට හොඳ ඇහක් තියෙන්න ඕන. ඉතින් ඒ අනුව තමයි මේ උද්‍යානයේ මේ විදිහට නිම කරන්නේ. ඉතින් මම මුලදී කිව්වා දැන් අද මම මේ ලෙඩෙක් ඉන්නවා අපේ වත්තේ. මම එයාට බෙහෙත් දුන්නා. මොකද විටින් විට ඒ කට්ටිය ලෙඩ වෙනවා. මොකද පහුගිය කාලේ අධික වර්ෂාවත් එක්ක. ඉතින් ඒ ප්‍රතිකාර කරලා තියෙන ගහ රැකගෙන මේක නඩත්තු කරගන්න බොහොම පහසුයි. මෙතනදී හේවන ශාක සහ අවුල් වෙන ශාක මොනවද අපිට ග්‍රවුන්ඩ් කවර්ස් විදියට භූමිය ආවරණය කරගන්න පුළුවන්, පවා ගන්න පුළුවන් පහසු ශාක. මේ ගැන හොඳ අවබෝධයක් තියෙනවා නම් මම හිතන්නේ මේ නිර්මාණ කරන එක එච්චර ලොකු අපහසුතාවයක් නැහැ. වෙලා තියෙන්නේ අනාවබෝධයෙන් වැඩ කරන හින්දා තමයි අපේ රටේ නම එහෙම නැත්නම් අපේ මේ වෘත්තියේ ගරුත්වය නැති වෙලා තියෙන්නේ. එතකොට මෙන්න මේ ටික බැලුවොත් මේක අපිට පුරවන්න බෑ පස්.
මෙතන මේ පීටි පොළවම තියෙන්නේ. අපි එතනදී මෙන්න මේ අගාල් ගස් ටිකක් දැම්මා. මේක අපි ඉඳපු මුල් කාලේ ටිකක් කුඩායි. ආරක්ෂාවක තියෙන සත්තු වෙන්නෙත් නැහැ. ඒක තිබිච්ච ශාකයක්. ඒකට හරියට ග්‍රවුන්ඩ් ෆ්ලෝස් තමයි කියන්නේ. මේක තිබිච්ච ශාකයක්. අපි ඒක පොඩ්ඩක් මොඩිෆයි කරා. ඉතින් මේ තියෙන ලෙමන් ග්‍රාස් අඩු 5 ලේයරක හැදෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ පොඩි සූක්ෂමව අපි පැල තෝරනකොට පැල තේරීමක් කරා. ඒක තමයි අර මේ ගාඩන් එකේ ග්‍රීන් concept එකේ අපිට ඉන්න පුළුවන්කම තියෙන මේ වෙනකම්. මේ තමයි අර කියපු ගල් කොර වලට පේන්නේ. ජේ මෙතනින් තමයි අර ඕනස්ලගේ පොඩි බබාලා උඩින් ඉඳන් පල්ලෙහාට පනින්නේ. ඔයාට පුළුවන් ද විදිහට පනින්න? Yes of course. මේ මොකක් කියලාද හිතන්නේ? මේකේ පාට අප්‍රමාණය ඔක්කොම බැලුවට පස්සේ මට හිතෙනවා නිකන් මේක පැස්පරා පිටරයක් වෙන්න පුළුවන් කියලා. ඇත්තටම මෙතන තමයි මේ ඩීජේ එක ප්ලේ කරන්නේ. ඔව්. Like, comment and subscribe us. සමා වෙන්න පොඩ්ඩක් නින්ද ගියා. ආයෙ ගමු.